ඒයි මේ අවුරුද්දකුත් ඉවර වුණා නේද? ආ එහෙමද? ඉවර වුණාද? අනේ මේ පළවෙනිදත් මගේ යකා උස්සන්න නැතුව කියනවා බලන්න මේ අවුරුද්දේ මොනවද ප්ලෑන්ස්? ප්ලෑන්ස් කියන්නේ මෙහෙමයි. මම ගහලා තියෙන්නේ සුපිරි ප්ලෑන් එකක් ඉතින් ලොවෙත් නැති වෙන්නේ. ඒ ඇත්ත දෙයි මටත් කියනවකෝ මොකද්ද ඒ ප්ලෑන් එක කියලා. මෙහෙමයි. මේ ප්ලෑන් එක ගැහුවොත් මට ජීවිත කාලෙම සතුටින් ඉන්න පුළුවන් ඈ. අගය නොකර කියනවකෝයි මටත් සතුටින් ඉන්න. නෑ මේ මේකයි පළවෙනි ප්ලෑන් එක ඇවිල්ලා ඉස්සෙල්ලාම මාව ඩිවෝස් කරනවා. අනේ මේ මං තමතට කිව්වයි කියලා හිතා ගන්නවා. ඒ ඉතින් බොරුද? ඔයා ඩිවෝස් කරා කියන්නේ මං ජීවිත කාලෙම සතුටින්. මේ පළවෙනිදත් මගේ ලේ කෝප කරගන්න හොඳ නෑ. ඒවා වැඩක් නෑ. ඔයාලා හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා.